අද ඔයාලට කියන්න ලෑස්ති වෙන්නේ Google Nano Banana Pro version එක free use කරන්න method එකක් ගැන. ඉතින් මෙතනදි කිසිම illegal method එකක් use වෙන්නේ නැහැ. ඒක හින්දා ඔයගොල්ලන්ට කිසිම බයක් නැතුව මේ method එක use කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අන්තිමට ඔයගොල්ලන්ට වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේකට ඔයගොල්ලෝ මුලින්ම Google එකේ Google Flow කියලා search කරලා Google Labs වල මෙන්න මේ page එකට යන්න ඕන. ඔයගොල්ලන්ට මේ page එක හොයාගන්න අමාරුයි නම් මේ page එකට යන link එක මම පහළ තියෙන comment section එකේ comment එක pin කරලා තියන්නම්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ create with flow කියන එක උඩ ක්ලික් කරන්න ඕන. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Gmail එකකින් sign in වෙන්න කියනවා. එහෙම ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ Gmail එකකින් sign in වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ගේ automatically video කියන එක select වෙලා තියෙනවා නම් ඔයගොල්ලෝ මේ image කියන එකට මාරු වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ icon එක උඩ ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ image එකේ ratio එක ඒත් එක්කම එක prompt එකකින් generate වෙන images ගාන සහ ඔයගොල්ලන්ගේ image generation model එක වෙනස් කර ගැනීමේ හැකියාව